Hello, welcome to Panisha College of English Education. I am Bimal Bandara Visingarachi. හොඳයි. අද මම කතා කරන්න යන්නේ ඔයාලගේ තියෙන misconception එකක් ගැන. ඒ කියන්නේ active සහ passive voice භාවිතය පිළිබඳ. හොඳයි. ගොඩක් අය හිතනවා passive voice භාවිතය වැඩිපුර කරන්න ඕනේ කියලා. ඔව් සමහර අවස්ථාවලදී passive voice වැඩිපුර භාවිතා කරන අවස්ථා තියෙනවා තමයි. නමුත් මේක තමයි නීතිය. මොකද ක්‍රියාපද සමහර ideas ප්‍රකාශ කරන්න පුළුවන් සමහර ideas ප්‍රකාශ කරන්න පුළුවන් active voice වලින් විතරයි. සමහර ඒවා ප්‍රකාශ කරන්න පුළුවන් passive voice වලින් විතරයි. එතකොට අපි විශේෂයෙන් දැනගන්න ඕනේ මොනවද active voice ප්‍රකාශ කරන්න පුළුවන් ක්‍රියාපද මොනවද passive voice වලින් ප්‍රකාශ කරන්න පුළුවන් අදහස් මොනවද කියලා ඒක වෙනම දැනගන්න. නමුත් තවත් සමහර ක්‍රියාපද active සහ passive යන දෙකෙන්ම ප්‍රකාශ කරන්න පුළුවන්. හොඳයි. එතකොට active සහ passive යන දෙකෙන්ම ප්‍රකාශ කරන්න පුළුවන් අදහස් ලිවීමේදී අපි dominant voice එක තෝරා ගන්න ඕනේ. සමහර ඒවා active voice dominant, සමහර ඒවා passive voice dominant. ඔබ don't be under the impression that passive voice තමයි නිරන්තරයෙන්ම dominant කියලා. right. මම අද කතා කරන්න යන්නේ passive voice නැතුව active voice වලින් පමණක් ලිවිය යුතු ක්‍රියාපද සහ අවස්ථා මොනවද කියලා. ඒකේ පළවෙනි අවස්ථාව තමයි actions in nature. ස්වභාව ධර්මයේ සිදුවන ක්‍රියාවන් අනිවාර්යයෙන්ම අපි ලියන්න ඕනේ නැත්තේ active voice. ඒ වගේම මතක තියාගන්න මම මේකට life cycle එකක් දැම්මා ජීවන චක්‍ර හේතුව task 1 academic task 1 වල සමහර අවස්ථාවලදී ඔබට life cycle එකක් එනවා. life cycle එකක් ආවොත් අපි dominant voice එක තමයි active voice. නමුත් process and procedure වගේ වැඩි passive voice dominant මේක හොඳට මතක තියාගන්න. yes. එතකොට උදාහරණයක් දීලා තිනවා some flowers bloom during the night. සමහර මල් පිපෙන්නේ රාත්‍රී කාලේ. එතකොට මල් පිපෙනවා කියන එක ස්වභාව ධර්මයේ සිදුවන action එකක්. ඒ වගේම මෙන්න මේ වගේ මේක ගොඩක් වෙලාවට වැරදියට ලියන එක. Dengue spread with the onset of the monsoon rain. Dengue spread වෙනවා. monsoon අපිට කියන්න පුළුවන්. එතකොට spread කියන වචනේ spread past tense spread past participle spread. නමුත් මෙතන verb එකේ form එක තියෙන්නේ. දෙවෙනි අවස්ථාව තමයි automotive actions කියන්නේ ස්වභාවිකව ස්වයං චලනයක් තියෙන ඕනෑම දෙයක්. විශේෂයෙන් අපි ගත්තොත් ගඟක් වාගේ දෙයක් ගත්තොත් අපි ගඟක් ගලනවා. This river runs across our village. එතකොට ඒක අපි ලියන්න වෙන්නේ දෙවෙනි අවස්ථාව තමයි active voice. තුන්වෙනි අවස්ථාව automotive action. automotive actions කියන්නේ ඒ කියන්නේ වාහනයක්. ඒ කියන්නේ එන්ජින් එකකින් එහෙම නැත්නම් මෝටර එකකින් චලනය වෙන දෙයක් අපි ගැන ලියනකොට අපි ලියන්නේ ඒකේ චලනයක් පිළිබඳ ලියනකොට ලියන්නේ active voice. එතකොට අපි the taxi stopped in front of the gate. එතකොට taxi was stopped by the driver in front of the gate. සම්පූර්ණයෙන්ම වැරදි. එතකොට එතන අපි driver කියන ඒජන්ට් එක සලකන්නේ නැහැ. නමුත් සමහර වෙලාවට මෙහෙම ලියන්න පුළුවන් නේ. The taxi was stopped by the policeman. ඒ වගේ අවස්ථාවක් ලියන්න පුළුවන්. හතරවෙනි එක match door window වගේ දෙයක් as the subject of the sentence. විශේෂයෙන් අපි කියන්නේ match එක පටන් ගත්තා කියලා නම් හරියට කියනවා. නමුත් අපි කියන්නේ දොර ඇරුණා නෙමෙයි කියන්නේ ඇරියානේ. නමුත් මෙතනදී භාවිතා වෙන්නේ door was open නෙමෙයි door open. Example, the door opened and two aliens came out of it. දොර එහෙනම් අපි මෙතන door was open and two aliens came out of කියලා කියන්නේ. ඒ නිසා මෙන්න මේ හතර අපි දැනට ඉගෙන ගමු use of active voice යටතේ. අපි ඊළඟ වීඩියෝ එකකින් අපි කතා කරමු passive voice dominant වෙන අවස්ථා මොනවද කියලා. ඔබ මේ පිළිබඳ හොඳ අවධානයක් යොමු කරන්න. මොකද අපි ඔයාලා දන්නවා writing වල criteria ගොඩක් තියෙනවා. එක criteria එකක් තමයි use of active and passive voice. එතකොට passive voice වාක්‍ය රටා 10ක් විතර තියෙනවා. ඊටම බහුලව භාවිතා වෙන වාක්‍ය රටා 10. ඒ වාක්‍ය රටා 10 ඔබ ඉගෙන ගන්න. එකිනෙකට වෙනස් වාක්‍ය රටා 10ක්. ඔක tenses table එක හා සම්බන්ධ එක වාක්‍ය රටාවක් විතරයි. ඒක අපි කතා කරන්නේ.
එතකොට ඊට අමතරව තව ගොඩක් තියෙනවානේ. මොඩල් verb එක තියෙනවා, press language එක තියෙනවා, ඒ වගේ ගොඩක් තියෙනවා. එතකොට අපි අදට මේක මෙතනින් පාඩම මෙතනින් ඉවර කරමු. ඔබ මං හිතනවා මොන හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා කියලා. අපේ වීඩියෝ ෂෙයා කරන්න, subscribe කරන්න, like කරන්න. ඒ වගේම අපි අලුත් දවසක තවත් වැදගත් වීඩියෝ එකකින් අපි හමු වෙමු. Thank you very much.